මාර විව් එකක් තියෙන හවස් වෙද්දි. ලොකු අවුවක් නෑ යාළුවනේ. සීතලක් තමයි තියෙන්නේ ඉතින්. අර තියෙන එක කබාන එකක්. පහළින් තියෙනවා මේ පොකුණක්. ඉතින් මං දැන් try එකක් දෙන්නේ උඩට පොඩ්ඩක් නගින්න කියලා. පාරත් ලොකුවට සුද්ධ කරලා නෑ. මේ කියන්න ඕනේ මෙහි කූඩැල්ලෝ මාර විදියට ඉන්නවා. අපේ යාළුවන්ගේ කූඩැල්ලෝ කාලා තිබ්බා. මගේ නම් තාම කෑවේ නෑ. මං බලාපොරොත්තු වෙනවා මගේ කූඩැල්ලෝ කයි කියලා. මේ පේන්නේ ඉතින් ටිකක් මැදට ආවහම පේන වීව් එක. පේන අර කරාඹු ගස් තියෙනවා. කරාඹු මේ තියෙනවා, මේ පුවක් ගස් තියෙනවා. තේ ගස් නම් කොහොමද තියෙනවනේ. ඉතින් ඒ වගේ තව ගොඩක් ගස් වර්ග තියෙනවා. සහ මෙහි ගොඩක් පක්ෂීන්, ගොඩක් සත්තු ඉන්නවා. කන්ද උඩටම යන්න ඕන නම් අපිට වෙන පාරකින් යන්න වෙනවා. මෙතනින් යන්න විදියක් නෑ. කොහොම නමුත් මෙතන ඉඳනුත් අපිට සුපිරි වීව් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ පරිසර පද්ධති අපි හැමදාම ආරක්ෂා කරගමු. ඒත් එක්කම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න යාළුවනේ.